අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ අපේ Be Free YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. ගොඩක් නංගිලා මල්ලිලා මගෙන් අහලා තිබුණා විෂයන් 13ක් time manage කරගෙන පාඩම් කරන්නේ කොහොමද කියලා. මොකද 6 වසරේ ඉඳලා 9 වසර වෙනකම්ම නංගිලා මල්ලිලාට පාඩම් කරන්න විෂයන් 13ක් තියෙන නිසා. ඉතින් ඒක නිසා මම හිතුවා අද වීඩියෝ එකෙන් ඔයාලට විෂයන් 13ක් time manage කරගෙන පාඩම් කරන්නේ කොහොමද කියලා දෙන්න ඕනි කියලා. එහෙනම් වැඩි කතා නැතුවම අපි යමු අද වීඩියෝ එකට. පළවෙනි එක තමයි ඔයාලා මුලින්ම ඔයාලා දුර්වල විෂයන් මොනවද කියලා හඳුනගෙන ඉන්න ඕනේ. ඉතින් ඔයාලට විෂයන් 13ක් තියෙනවානේ. ඒ විෂයන් 13 ඔයාලට පාඩම් කරන්න ගොඩක් වෙලා යන විෂයන්, ඔයාලට පාඩම් කරන්න ගොඩක් වෙලා යන්නේ නැති විෂයන් කියලා ඔයාලට විෂයන් කාණ්ඩ දෙකක් තෝරගන්න පුළුවන්. ගොඩක් වෙලාවට ඒ විෂයන් කාණ්ඩ දෙකට විෂයන් යන්නේ ඔයාලා කැමති විෂයන් සහ ඔයාලා අකමැති විෂයන් කියන එකෙන්. ඔයාලා කැමති විෂයන් ඔයාලට පාඩම් කරන්න ගොඩක් වෙලා යන්නේ නැහැ. ඔයාලා අකමැති විෂයන් ඔයාලට පාඩම් කරන්න ටිකක් වෙලා යනවා. එහෙම වෙන්න පුළුවන්. එහෙම නැතුව ඔයාලට ගොඩක් පාඩම් කරන්න වෙලා යන විෂයනුත් ගොඩක් පාඩම් කරන්න වෙලා යන්නේ නැති විෂයනුත් තියෙන්න පුළුවන්. මෙන්න මේ වගේ ඔයාලා පාඩම් කරන්න තියෙන විෂයන්, ඔයාලට පුළුවන් විෂයන් සහ ඔයාලට ටිකක් අමාරු විෂයන් කියලා කොටස් දෙකට වෙන් කරලා ඒ සබ්ජෙක්ට්ස් ටික ලියා ගන්න ඕනේ. උදාහරණයක් විදිහට ගත්තම විද්‍යාව, ඉතිහාසය වගේ විෂයන් ගොඩක් පාඩම් කරන්න තියෙන විෂයන්. ඉංග්‍රීසි, සෞඛ්‍ය, බුද්ධ ආගම වගේ විෂයන් වල ඔයාලට පාඩම් කරන්න ගොඩක් දේවල් නැති වෙන්න පුළුවන්. මොකද ඒ දේවල් ඔයාලට හිතලත් ලියන්න පුළුවන් නිසා. මේ විදිහට ඔයාලා හරියටම ඔයාලා දුර්වල විෂයන් මොනවද, ඔයාලට ලේසි විෂයන් මොනවද කියලා හඳුනගත්තට පස්සේ ඔයාලට හොඳ අවබෝධයක් එනවා ඔයාලා මොනවටද වැඩි කාලයක් යොමු කරන්න ඕනි කියලා. දෙවෙනියට ඔයාලා කරන්න ඕන දේ තමයි ඔයාලා මේ එක එක විෂයන් වලට අදාළව පාඩම් කරන්න ඕනේ පාඩම් ටික ලියා ගන්න එක. මේකෙදි ඔයාලා හැම විෂයකම ඒ විෂය මොකක්ද කියලා ලියලා ඊට පල්ලෙහායි ඒ විෂය පාඩම් කරන්න තියෙන පාඩම් වල නම් ටික ලියා ගන්න. ඔයාලාගේ පාඩම් පොතේ පාඩම් පටන් ගන්න කලින් පටුන කියන කොටසේ ඔයාලට මේ ඒ විෂය යටතේ ඉගෙන ගන්න තියෙන පාඩම් ලිස්ට් එක තියෙනවා. උදාහරණයක් විදිහට ඔයාලා ගණිතය විෂය ගත්තම ඒ ගණිතය කියලා ලියලා ඊට පල්ලෙහායි ගණිතය විෂය තියෙන පාඩම් වෙන භාග, සමීකරණ, බීජගණිතය වගේ ඔයාලට ඒ ගණිතය විෂය පටුනේ තියෙන පාඩම් ලිස්ට් එක පල්ලෙහාට ලියා ගන්න. හැම විෂයකම ඔයාලා මේ වගේ කරන්න ඕනේ. එතකොට ඔයාලට හොඳ අවබෝධයක් එනවා ඔයාලා මේ එක විෂයන් වලට මොන දේවල් පාඩම් කරන්න යන්නේ කියලා. ඊළඟට වැදගත් දේ තමයි මේ කාලකලමනාකරණය කියන්නේ. ඉතින් ඔයාලා මං ඉස්සෙල්ලා කියපු විදිහට එක එක විෂයන් ලියලා ඒ විෂයන් වල පාඩම් කරන්න තියෙන පාඩම් ටික ලියාගත්තා නම් ඔයාලට දැන් තවත් හොඳ අවබෝධයක් එනවා මොන පාඩම් කරන්නද ගොඩක් වෙලා යන්නේ, මොන පාඩමද ඉක්මනට පාඩම් කරලා ඉවර කරන්න පුළුවන් කියලා. ඉතින් මේකෙදි ඔයාලා හැම විෂයකටම සමාන කාලයක් දෙන්න ඕනේ නැහැ. මොකද ඔයාලට පාඩම් කරන්න ගොඩක් වෙලා යන්නේ නැති පාඩම් වලට ඔයාලට පුළුවන් පොඩි කාලයක් දෙන්න. ඔයාලට පාඩම් කරන්න ගොඩක් වෙලා යන පාඩම් වලට ඔයාලට පුළුවන් ලොකු කාලයක් දෙන්න. ඔයාලගේ පාඩම් පොත පෙරලලා බලන ගම අර ඉස්සෙල්ලා ඔයාලා පාඩම් ලියාගත්ත තැනින් ඉස්සරහින් ලියන්න ඕනේ ඒ එක එක පාඩම් කරන්න ඔයාලට කොච්චර වෙලාවක් යයිද කියලා. ඉතින් මේකෙදි ඔයාලට හරියට මේ පාඩම පාඩම් කරන්න කොච්චර වෙලා යයිද කියලා මුලදීම කියන්න බැරි වෙන්න පුළුවන්. ඒකට කමක් නැහැ. ඔයාලා නිකන් පාඩම දිහා බලලා පාඩම පෙරලලා බලලා අදහසක් අරන් දල වශයෙන් ඔයාලට මේ පාඩම් කරන්න පැය 2ක්ද 3ක්ද එහෙම නැත්නම් පැය 5ක් විතර යනවද කියලා එතන ඉස්සරහින් පාඩමේ නම තියෙන ඉස්සරහින් ලියා ගන්න. ඊළඟට ඔයාලා කරන්න ඕන දේ තමයි කාලසටහනක් හදාගන්න එක. ඔයාලගේ ඉස්කෝලේ ක්ලාස්, ඔන්ලයින් ක්ලාසස්, ගෙදර අනිත් වැඩ ඔක්කොම අයින් කරාට පස්සේ ඔයාලට දවසකට පැය කීයක් පාඩම් කරන්න පුළුවන්ද කියලා මුලින්ම ඔයාලා හිතලා බලන්න ඕනේ. ඊට පස්සේ ඒ එක එක පැය ගණන් පාඩම් කරන්න පුළුවන් දවසේ මොන වෙලාවල් වලටද කියලාත් බලන්න ඕනේ. ඔයාලා මේ විදිහට ඔයාලට පාඩම් කරන්න පුළුවන් වෙලාවල් මොනවද කියලා හිතලා බලලා ඉවර වෙලා අර ඔයාලා පාඩම් ලිස්ට් එක අරගෙන ඒ එක එක වෙලාවල් වලට ඔයාලා එක එක විෂය පාඩම් කරන්න තියෙන පාඩම් ලියා ගන්න ඕනේ. මේකෙදි උදාහරණයක් විදිහට ඔයාලා 8 ඉඳන් 9 වෙනකම් පාඩම් කරනවා නම් ඒ වෙලාවට ඔයාලා ඉතිහාසය පාඩම් කරනවා කියලා ලියා ගන්න එපා. ඉතිහාසය විෂය ඔයාලා පාඩම් කරන්න ඉන්නේ මොන පාඩමද කියලා පාඩමේ නම ලියා ගන්න. ඉතින් මේ විදිහට කාලසටහන හදන්න පුළුවන් ක්‍රම කිහිපයක්ම ගැන මම ඔයාලට අපේ Be Free YouTube channel එකෙන් වීඩියෝස් ගොඩක් ගෙනල්ලා දීලා තියෙනවා. ඔයාලා ඒ වීඩියෝස් බැලුවේ නැත්නම් මම ඒ වීඩියෝස් වල links උත් පල්ලෙහා description box එකේ දාන්න ඒවත් බලන්න. ඊළඟ එක තමයි ඔයාලා මේ විදිහට පාඩම් කරනකොට එක දිගට පැය ගාණක් පාඩම් කරන්නත් එපා.
අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාලා පාඩම් කරන්න පුළුවන් කොයි වෙලාවටද කියලා හිතලා බලලා ඒ වෙලාවල් වල එක දිගට ඔයාලට පැය 4ක් පාඩම් කරන්න වෙලාව වෙන් කරන්න පුළුවන් වුණා කියලා ඔයාලේ පැය 4ම එක දිගටම පාඩම් කරන් යන්න එපා. උපරිම පැයක් වගේ කාලයක් එක දිගට පාඩම් කරලා ඉවරලා ඊට පස්සේ ඔයාලා පොඩි බ්‍රේක් එකක් ගන්න බලන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ආයෙ පාඩම් කරන්න පටන් ගන්න. මේකෙදි හොඳම දේ තමයි පොමොඩෝරෝ ටෙක්නික් එක කියන්නේ. ඉතින් ඔයාලා පොමොඩෝරෝ ටෙක්නික් එකේ විදිහට නම් විනාඩි 25ක කාලයක් එක දිගට පාඩම් කරලා ඊට පස්සේ විනාඩි 5ක කාලයක් පොඩි බ්‍රේක් එකක් ගන්න ඕනේ. ඉතින් ඔයාලට මේ පොමොඩෝරෝ ටෙක්නික් කියන එක ගැලපෙනවා නම් ඔයාලට පුළුවන් මේ පොමොඩෝරෝ ටෙක්නික් එකට අනුව පාඩම් කරන්න. එහෙමත් නැත්නම් ඔයාලටම ගැලපෙන කාල සීමාවක් හදාගෙන ඒ විදිහට පාඩම් කරන්න. හැබැයි උපරිම පැය එකකට වඩා වැඩි කාලයක් එක දිගට පාඩම් කරන්න එපා. ඒ වගේම තමයි ඔයාලා පාඩම් කරනකොට දවස් 30ෙම එකම එක විෂයක් පාඩම් කරන්නත් එපා. ඔයාලගේ මේ විෂයන් 13 අරගත්තම ඒකේ එක එක විදිහේ විෂයන් නැති. ඒ කියන්නේ ඔයාලට පාඩම් කරන්න තියෙන විෂයක්, ගොඩක් ලියන්න තියෙන විෂයන්, ගණන් හදන්න තියෙන විෂයන්, ටිකක් ප්‍රැක්ටිකල් පැත්තට බර විෂයන් වගේ එක එක විෂයන් නැති. ඉතින් ඔයාලට පුළුවන් දවසේ උදේ වරුවේ පාඩම් කරන වැඩ තියාගෙන, දවල් වරුවට ගණන් හදන වැඩක්, ලියන වැඩක් වගේ තියාගෙන, හවස වරුවට ආපහු පාඩම් කරන්න තියෙන විෂයක් වගේ පාඩම් කරන්න දාගන්න. ඔයාලා කාලසටහන හදනකොට මේ විදිහට එක එක જાතියේ විෂයන් මික්ස් වෙන විදිහට දාගත්තම ඔයාලට පාඩම් කරන්න කම්මැලි හිතෙන්නේ නැහැ. ඔයාලට ලේසියෙන්ම අර පොඩි කාල සීමාවක් ඇතුළත ඔයාලා හිතා ගන්න දේවල් පාඩම් කරලා ඉවර කරන්න පුළුවන්. ඔයාලා එක දිගට දවසම එකම විෂය පාඩම් කරන්න ගියම තමයි ඔයාලට කම්මැලි හිතෙන්නේ සහ එපා වෙන්නේ. ඊළඟ එක තමයි ඔයාලට පුළුවන් මේ විදිහට පාඩම් කරනකොට පාට highlights පාවිච්චි කරන්න. එක පාඩමක් එක පාටකිනුත් අනිත් පාඩම තවත් පාටකිනුත් highlight කරන්න පුළුවන්. හැබැයි ඔයාලා highlight කරනවා කියලා සම්පූර්ණ පාඩමම highlight කරලා හරියන්නේ නැහැ. ඒක පාඩමේ තියෙන වැදගත් කරුණු විතරයි ඒ පාඩ වලින් highlight කරන්න ඕනේ. ඔයාලා මේ විදිහට highlight කරාම ඔයාලට ඒ පාඩම් කරන දේවල් මතක තියාගන්නත් ලේසි වෙනවා. ඒ වගේම තමයි exam එකේදී ඒ දේවල් ආවම මතක් කරගන්නත් ඔයාලට ලේසි. මොකද එක පාඩමක් එක පාටකින් highlight කරලා තියෙන නිසා ඔයාලට ප්‍රශ්නයක් දැක්කම ඒකේ පාට මතක් වෙලා ඔයාලගේ ඔළුවේ ඒ පාට ලාච්චුව විතරයි එළියට ඇවිල්ලා ඒකේ විස්තර ටික විතරයි දෙන්නේ. එතකොට ඔයාලට ඒ ගැන හිත ගොඩක් කාලය ගත කරන්න ඕනේ නැහැ. ඔයාලට හරියටම පාඩමට අදාළ විස්තර ටික විතරක් මතක් වෙන නිසා. ඒක නිසා මේ highlight පාවිච්චි කරන එක ඔයාලගේ පාඩම් වැඩ ලේසි කරගන්න ගොඩක් ලොකු උදව්වක් වෙනවා. ඊළඟ එක තමයි ඔයාලා පාඩම් කරනකොට short notes හදා ගන්නත් ඕනේ. මොකද විෂයන් 13ක් කියන්නේ ඔයාලට පාඩම් කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයාලා එක සැරයක් පාඩම් කරලා ඉවර වෙලා ඒ දේවල් ආයෙ මතක් කරගන්න ඕන වෙලා ආපහු ඔයාලට සම්පූර්ණ note එකම කියවන්නොත් එහෙම ඒකට ගොඩාක් ලොකු කාලයක් යන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි මම ඔයාලට කියන්නේ short notes හදන්න කියලා. මොකද එතකොට ඔයාලට ලේසියෙන්ම අර short note එක කියවලා බලලා ඒ පාඩම් කරපු දේවල් මතක් කරගන්න පුළුවන් නිසා. ඒ වගේම තමයි ඔයාලා exam එක ලඟ වෙලා exam එකට කලින් දවසේ පාඩම් කරනකොට අර එතකොට ඔයාලා අර සම්පූර්ණ note එකම කියවන්න ඕනේ නැහැ. short note එක විතරක් කියවුවම ඇති. ඊට පස්සේ ඔයාලට අමතක මොනවා හරි කරුණු තියෙනවා නම් විතරක් ඔයාලට අර note එක බලන්න පුළුවන්. ඉතින් මේ short note එකක් හදාගන්නේ කොහොමද කියලා මම ඔයාලට මීට කලින් අපේ Be Free YouTube channel එකේ වීඩියෝ එකකුත් කරලා තියෙනවා. ඔයාලා ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් මේක ඉවර වෙලා ඒ වීඩියෝ එකත් බලලා short note හදාගන්නේ කොහොමද කියලාත් අයිඩියා එකක් අරගන්න. ඊළඟ එක තමයි practice test කරන එක. මේකත් ගොඩක් වැදගත් දෙයක්. ඔයාලට practice test වෙනුවට past papers උනත් කරන්න පුළුවන්. ඔයාලට 6 වසරේ ඉඳන් 9 වසර වෙනකම් පන්තිවල ඉන්න නිසා past papers හොයාගන්න අමාරුයි නම් past papers තියෙන්නේ පොඩ්ඩයි නම් ඔයාලට පුළුවන් තනියමම practice test එකක් හදාගෙන practice test කරලා පුරුදු වෙන්න. ඒකත් හරියට past papers වගේම තමයි. ඉතින් මේ practice test කියන්නේ මොකක්ද? practice test එකක් හදාගන්නේ කොහොමද කියලා මම මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එකේ link එකත් මම පල්ලෙහා description box එකේ දාන්න. ඊළඟ එක තමයි ඔයාලා නිදාගන්න යන්න කලින් එදා දවසේ කරපු වැඩ ටික ආපහු මතක් කරන්න. මේක ගොඩක් හොඳ ක්‍රමයක්. ඔයාලා පාඩම් කරපු දේවල් ඔයාලගේ දීර්ඝකාලීන මතකයට යවා ගන්න. මොකද ඔයාලා මේ විදිහට කරාම ඔයාලට ඒ පාඩම් කරපු දේවල් ගොඩක් කල් මතක තියෙනවා. ඉක්මනටම අමතක වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා එදා දවසේ පාඩම් කරපු දේවල් ඔක්කොම රැට ආපහු නිදාගන්න යන්න කලින් කියවන්න බැරි වෙයි. ගොඩක් දේවල් තියෙන නිසා. ඒකට ඔයාලට පුළුවන් short note එක කියවන්න. එහෙමත් නැත්නම් ඔයාලා ඇඳට ගිහිල්ලා හිතින් හිතලා බලන්න ඔයාලා පාඩම් කරපු දේවල් ගැන.
ඒ වුණත් කමක් නැහැ ඔයාලට නිදාගන්න කලින් ඒ විදිහට පාඩම කියවගත්තම මතක් කරගත්තම ඒ දේවල් හොඳට මතක හිටිනවා. 6 වසරේ ඉඳලා 9 වසර වෙනකම්ම නංගිලා මල්ලිලාට විෂයන් 13ක් ටයිම් මැනේජ් කරගෙන හරියට පාඩම් කරන්න ඕනි කොහොමද කියලා මම ඔයාලට ටිප්ස් 10ක්ම මේ වීඩියෝ එකෙන් අරගෙන ආවා. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් ඔයාලා මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ටත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වැදගත් වීඩියෝස් බලන්න ඕන නම් දැම්මම පල්ලෙහා තියෙන subscribe button එක ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු.